අයිබෝන් හැමෝටම ඉතින් වෙනදා වගේම ඔයාලා අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. අදත් අපි කරන්න යන්නේ වෙසක් කූඩුවක් නිර්මාණය කරන්න. ඉතින් අපේ ළමා පරපුර ගොඩක් දුරට අටපට්ටම් නිර්මාණය කරන්න දන්නවා. ඒ වුණත් දහඅටපට්ටමක් නිර්මාණය කරන විදිය ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් අපේ චානක මහත්තයා ඉන්නවා අපිත් එක්ක වෙනදා වගේම අපිට අද දහඅටපට්ටම කොහොමද හදන විදිය කියලා දෙන්න. ඉතින් මේ දවස්වල අපි ගෙවල් වල ඉන්නේ රටේ තියෙන වාතාවරණයත් එක්ක. ඉතින් ඔයාලට පුළුවන් මේ දවස්වල මේ දහඅටපට්ටමක් නිර්මාණය කරන්න අපිත් එක්ක එකතු වෙලා. එහෙනම් අපි යමු දහඅටපට්ටමක් නිර්මාණය කරන්න. හරි චානක එහෙනම් අපි දහඅටපට්ටම නිර්මාණය කරමුනේ. ඔව් දන්ත. මුලින්ම අපිට අවශ්‍ය කරන දහඅටපට්ටම නිර්මාණය කරන්න මූලික වශයෙන්ම උණ බට ඒ වගේම ටුවෙන් ඕන. ඔව් අපි බලමු දැන් කොහොමද මේක නිර්මාණය කරන්න කියලා. අපි මුලින්ම උණ බට සුද්ධ කරගන්න ඕනි. මම හිතන්නේ ඔයාලා දකින්න ඇති කලින් වීඩියෝ එක උණ බට සුද්ධ කරගෙන කොහොමද මෙතන මේ විදියට මේ උණ බට ආවේ කියලා. සුද්ධ කරගත්තට පස්සේ ඒක අඟල් 12කට වගේ ගත්තොත් ඉතාමත් පහසු වෙනවා අපිට මේක නිර්මාණය කරගන්න. මේ තියෙන්නේ සුද්ධ කරගෙන ගෙන ආපු එවැනි උණබට කුරා. කියන වාරන් තියෙන්නේ 12කට නේ. 12කට. ඊට පස්සේ මේක අපිට වැඩියෙන් ගන්න පුළුවන් වෙනවා. වැඩියෙන් ගත්තත් මේක හරියටම මැනලා 3කට මැන ගන්නවා. 3ෙන් බෙදන්න ඕන. සමාන 3කට බෙදලා අගයකට එන තුනක් ගන්නවා. ඊට පස්සේ ඒක තුන බෙදලා මේ ආකාරයට කට්ට කපා ගන්න ඕනේ. මෙන්න මේ ආකාරයට. ඒ කියන්නේ 12කට 12 අඟල් 4න් 4 කට්ට කපා ගත්තා. එහෙම කපා ගත්තාම අපිට ලේසි මේ වගේ මේ උණ කුරු මේ සම්බන්ධ සවි කරද්දී හොඳ සයිස් එකක් සවි කර ගන්න පුළුවන්. එහෙම ඒකයි අර මෙහෙම ඉස්සර එකත් අඩු වෙනවා. ඉස්සර එකත් අඩු වෙනවා. ඊට පස්සේ අවශ්‍ය කරනවා අපිට මේවැනි අඟල් 4ක කෝඩු 24ක් ඒ වගේ මෙවැනි කෝඩු 24ක් අවශ්‍ය කරනවා. අපි බලමු මේ මුලින්ම කොහොමද කොටුව නිර්මාණය කරගන්නේ. තියාගෙන තියෙන්නේ. සවි කරගන්න කියලා. කොහොමද දැන් අර කපාගත්ත කට්ට තියෙනවනේ. ඒ කට්ටට මේ කට්ට හරියට තියලා ඊට පස්සේ අපිට මේ නූල් සම්බන්ධ කරගෙන මේක සවි කරගන්න පුළුවන්. මේ ආකාරයට. සරුංගල් විදියට. සරුංගල් විදියට ඉතාමත් පහසු පොඩි අයට ඊළඟ එකත් මේ ආකාරයට තියලා මේ ආකාරයට අපිට ගැට ගන්න පුළුවන්.
ඊට පස්සේ දැන් මේ අඟල් හතර පොඩි පතුරු තියෙන්නේ. මේ පොඩි පතුරු මෙන්න මේ තියෙන කට්ට කපලා තියෙන අග්ගිස්සේ මේ ආකාරයට මේකේ තියෙන කට්ට කියලා මෙන්න මේ ආකාරයට සවි කර ගන්නවා. අල්ලන්න. පළවෙනි පෙරේදී අපි සාදාගත් කොටුව මේ ආකාරයට රතු කුරුසයක් වගේ ඒ හැඩයට තමයි අපිට පළවෙනි පියවර මේ දිස්සන්නේ. මේවැනි ලාංඡනය වගේ. මෙවැනි තවත් පහක් ඕනි කරනවා මේ යන 18ටම ඔක්කොම 6ක් ඕනි කරනවා. ගෙනල් තියෙනවා මම පහක් කලින්ම සාදාගෙන ආවා. ඔබට පේනවා ඇති. දැන් අපි බලමු කොහොමද ඊළඟ පියවර වශයෙන් මේ 18ටම හදන්නේ කියලා. ඔව් අපි බලමු ඊළඟට කොහොමද මේ කොටු 6 ගැට ගහගන්නේ කියලා. තාම තේරුන්නේ නැහැ මොකද මේක. ඔව් නේ මේක මේ අටපට්ට වලට පොඩ්ඩක් සංකීර්ණයි. මුලින්ම අපි මේ වගේ කොටු අරගෙන ඊළඟ කොටුව මේ තියෙන මේ මුළු මේ මුළු වලට මේකේ මුල සෙට් සෙට් කර ගන්න ඕනේ. සමහරවිට මේක බොහෝ අයට පැටලෙනවා පරිස්සමෙන්ම කරගන්න ඕනේ. වෙලාවකට සමහර අයට ඔහොම ගැට ගහගෙන ගන්න මෙහෙම බලනවා. හොඳට මතක තියාගන්න ඕනේ මේ මුළු දෙක තමයි එන්න මේ විදිහට තමයි මේක ගැට ගහන්නේ. අපි බලමු දැන් කොහොමද මේක ගැට ගහගන්නේ කියලා.
දැන් අපි කූඩුව නිර්මාණය කරගෙන අවසානයේ නිර්මාණය කරගත්තට පස්සේ මේ ආකාරයට සරදියානේ තමයි 18 පට්ටම කියන්නේ. මේක තමයි 18 පට්ටම කියලා කියන්නේ. ඒක සයිසක් තුමත් මේක. අපිට දැන් මේක මේ අලව ගත්තට පස්සේ මීටත් වඩා ලස්සන අලංකාර කරගන්න පුළුවන්. ඒකට අපි අලවලා බලමු. ඔව් දන්ත අපි දැන් මේක අලව ගන්න යන්නේ. ඉතින් මුලින්ම මේ සඳහා මම රතුයි සුදුයි දැල්කොළ ගෙනාවා. ඒකට වඩා සුදු පාටයි වලවන්න ඕනේ. මම අලව ගන්න යන්නේ මේ කොටු සඳහා රතු පාටින්, ඒ වගේම මැද කොටුව සුදු පාටින්, ත්‍රිකෝණ සුදු පාටින්, මේ අලුව කැඩේ හැඩතල දින ඒවත් සුදු පාටින්. ඒ කියන්නේ මේක සම්පූර්ණ අලව ගන්න පුළුවන් අලව කැටේ. ඉතින් මේ ඒ සඳහා මම පහසු වෙන්න මේ හැඩතල සියල්ලම කලින්ම කපාගෙන ආවා මෙන්න මේ විදියට. අලව ගත්තට පස්සේ මේ වගේ පැතිකඩ අපිට පිළිගන්න. පැත්ත තමයි සම්පූර්ණ වලවනවා. උඩ යටයි අලවන්නේ. විතරක් මැද කොටුව විතරක්. මේ සුදු කොටුව විතර කලන්න. උඩ කොටුව ඉස්සරහට කරනවා. මේ විදිහට වටේම අලව ගන්න ඕනේ. දැන් අපි සතු පාට කොට සියල්ලම අලවන්නේ නැහැ. රතු විසුරු මේව අලවන්නේ නැහැ. මේ උඩයි යටයි මැද කොටුව විතරක් අපි අලවන්නේ. ඔව්. උඩයි යට. දැන් අපි මොකක්ද දාන්නේ? මේ කොටුව අලවන්නේ. දැන් අපි මේ චතුරස්‍ර ගාල ටික මේක හැඩතල ටික අලවගමු. අපි දැන් මේ අලුවකට හැඩතල ටික අලවගෙන ඉවරයි. ඊට පස්සේ අපිට අලව ගන්න තියෙන්නේ මේ ත්‍රිකෝණ හැඩතල ටික. අපි දැන් මේ 18 පට්ටම අලවගෙන ඉවරයි. මේ උඩ කොටසයි
පහළ කොටසයි විතරක් අපි ඉස්සර තබන්න ඕනේ. කියන්නේ බල්බයක් දාලා. බල්බයක් දාගන්න පුළුවන් අපිට පස්සේ. දැන් අපි බලමු රැලි දාලා අලංකාර කරගන්න විදිහ. හරි ඔයාලා දකින්න ඇති කොහොමද අපි මේක නිර්මාණය කරේ. ඉතින් ඔයාලට පුළුවන් මේ පොසන් එකට කූඩුවක් හදලා බලන්න. හරි. එහෙනම් ගොඩාක්ම ස්තුතියි අපෙත් එක්ක රැඳී සිටිනවට. එහෙනම් නැවත හමු වෙමු අපි අලුත් වීඩියෝ එකකින්.